ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා සමිත දිල්ෂාන් YouTube නාලිකාවට. ඉතින් සාමාන්‍යයෙන් මගේ YouTube නාලිකාව හරහා මම ගොඩක් වෙලාවට කරන්නේ ICT වීඩියෝ. නමුත් අලුත් වැඩක් කරන්න පටන් ගත්තා හේතුව හැමදාම ඉතින් එකම දේ කරලා අමාරුයිනේ. ආස දේවල් ටිකකුත් කරන්න හිතුවා. travel කරන්න ආසයි. ඒ වගේම හොද්දට කන්න ආසයි. ඒ නිසා මුලින්ම අද හොඳ කෑම කඩයක් හොයාගෙන සුපිරි කෑම වීඩියෝ එකක් දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ නිසා අපි යනවා පට ප්ලේස් එකක් තියෙනවා ඒ තැන හොයාගෙන. ඉතින් අපි සෙයිලමට ඇවිල්ලා ඉන්නේ. අද අපි නාසි ගුරා එකක් ඕඩර් කරා. මුලින්ම රස බලන්න. ඉතින් ඊට කලින් ඒ කට්ටිය අපිට කිව්වා දෙන්නම් කියලා රස සූප් එකක්. ඉතින් ඉස්සෙල්ලාම රස සූප් එක රස විදලා ඊට පස්සේ අපි නාසි ගුරා එකේ රහ බලමු. හරි අපිට සුප් එක නම් හම්බුණා. අපි බලමු මේක රස කොහොමද කියලා. නියමනම තියෙනවා. මං කියන්නේ ඔයාලත් මේක ඇවිල්ලා පොඩ්ඩක් රස බලන්න ඕනේ. හොඳටම තියෙන සුප් එක. අනිවාර්යෙන් කෑම එකත් මේ වගේම ඇති කියලා අපි හිතනවා. අපි ඒකත් බලමු. ඉතින් මේක අපි අරන් ඉවර කරමු. හරි කෑම එක නම් හම්බුණා. හොඳටම බඩගින්න ඉන්නේ. රසම රස පාට තියෙනවා. ඉතින් මෙයාලා අපිට දීලා තියෙනවා බුල්සයි එකක් දීලා තියෙනවා, ග්‍රිල් චිකන් එකක් දීලා තියෙනවා, අන්නාසි කෑල්ලක්, ඒ වගේම තක්කාලි පිපිඤ්ඤා මේවත් දීලා තියෙනවා. ඊට අමතරව සලාදයක් තියෙනවා, චිලි පේස්ට් එකක් තියෙනවා, ඒ වගේම සෝස්. තව ඉතින් කන්න ෆෝක් එකකුයි ස්පූන් එකකුයි දීලා තියෙනවා. නමුත් ඉතින් අපි ගමේ කොල්ලෝනේ අද තමයි පාවිච්චි කරන්නේ වැඩේට. රසම රස පාට අපි මේකේ රහ බලමු කොහොමද කියලා. නියමයි. නියමනම තියෙනවා. මේකේ සොසේජ් දාලා තියෙන, ඒ වගේම ඉස්සෝ තියෙනවා. ඒ වගේම වලට චිකන්, පෝක් මේ වගේ දේවලුත් දාලා තියෙන්නේ. ඒ නිසා රස කර කර කන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මාරම රහයි. ඔයාලත් මං කියන්නේ ඔයාලා අනිවාර්යෙන් එන්න ඕනේ. තනු හොයා ගන්න අමාරු නෑ. ඔයාලා පොළොන්නරුවේ නම් හිඟුරක්ගොඩ සමූපකාර මාවතේ තමයි තියෙන සෙයිලම. ඕන කෙනෙක්ගෙන් අහලා හරියටම ප්ලේස් එක දැනන් එන්න පුළුවන්. මරුවා. එකක් තියෙනවා. මරු සාමාන්‍යයෙන් ඔයාලට හැන්දෑ වෙලාවක ඇවිල්ලා මේ විදිහට මෙතෙන්ට මේ ඇවිල්ලා උනා රස බලන්න පුළුවන්. එහෙම නැත්නම් කෑම එකක් ගෙදර අරන් ගිහිල්ලා උනා පවුලේ කට්ටියත් එක්කම කන්නත් හැකියාව තියෙනවා. මේ තමයි අපි
සීල මේ සෙට් එක මේ තමයි අපේ චෙෆ් අයියා හොඳටම කෑම එක දාලා දුන්න අපිට හරිම රහට තිබ්බා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලා මේකේ රස බලලා කෑම වේලා කාලේ යන්න අමතක කරන්න එපා.